බස්නාහිර පළාත් ප්‍රධාන අමාත්‍යවරයා ලෙස පසුගියදා දිවුරුම් දුන් ඉසුර දේවප්‍රිය මහතා අද කොළඹ පිහිටි ශ්‍රාවස්ති මන්දිරයේදී සිය ධූරයේ වැඩ කටයුතු ආරම්භ කළා. මේක මට ලැබිච්ච ගෞරවයක් නෙමෙයි. මේක අතිගරු ජනාධිපතිතුමා මට ලබා දීපු අභියෝගයක්. එතුමා මට මේ ළඟදී හම්බුනාම කිව්වා ඉසුර මං ඔයාට දුන්නේ බස්නාහිර පළාතේ මහමැතිකම විතරක් නොවේ මම ඔයාට බාර දීලා තියෙන්නේ කොළඹ දිස්ත්‍රික්කයේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ අනාගතය. මෙම අවස්ථාවට හිටපු ජනාධිපතිනි චන්ද්‍රිකා බණ්ඩාරනායක කුමාරතුංග මහත්මිය බස්නාහිර පළාත් හිටපු ප්‍රධාන අමාත්‍ය ප්‍රසන්න රණතුංග මහතා සහ තවත් ආරාධිතයින් රැසක් එක්ව සිටියා. එදා ජනතාව කිව්වේ අපිට යහපාලනය අවශ්‍යයි කියලා. මහා ආණ්ඩුවේ පළාත් සභාවල ප්‍රාදේශීය සභාවල පවතින දූෂණය ඉවත් කළ යුතුයි කියලා. වැදගත් පාලකයින් අපිට අවශ්‍යයි කියලා. ඒ ජනතාවගේ ප්‍රාර්ථනාවල් සිහිනය සැබෑ කරගන්නට මේ පහුගිය මාස 8 සැහැණ වැඩ කොටසක් සිදු වෙලා තියෙනවා. නමුත් තව කරන්නට ඉතුරු වී තිබෙන දේ බොහෝයි. මේ අතර අද පෙරවරුවේ මුතියංගන රජමහා විහාරයට ගොස් ආගමික වතාවත්වල නිරත වූ චාමර සම්පත් දසනායක මහතා ඉන් අනුතුරුව ඌව පළාත් සභාවට පැමිණ සිය දුහරේ වැඩ කටයුතු ආරම්භ කළා. මෙම අවස්ථාවට ඌව පළාත් ආණ්ඩුකාර එම්.පී. ජයසිංහ මහතා සහ ඌව පළාත් එක්සත් ජනතා නිදහස් සන්ධාන මන්ත්‍රීවරුන් පිරිසක් එක්ව සිටියා. ඉදිරි අවුරුදු 4ක කාලය තුල නැවත ඌව පළාත් සභාව විහිළුවක් වෙන්න බෑ. මොකද පළවෙනි සැරේ ශෂේන්ද්‍ර රාජපක්ෂ මහත්මයා මායමිති කරවලා තව මාස දෙක තුනකින් නීත්‍යානුකූල නොවන විදියට හරේන් ප්‍රනාන්දු මහත්මයා මායමිති කරලා නැවත මේ අවුරුද්දක කාලය තුල චාමර සම්පත් දසනායක මායමිති කරානම් මේක විහිළුවක් වෙන්න බෑ. මේවා ජනතාවගේ මුදල් තමයි අපි යාමියා වෙන්නේ පරිහරණය කරන්නේ. තමුන්වහන්සේලාට කියන්න ඕන තමාර උදවිය කියනවා අපිට දිවුරුම් ප්‍රකාශන එකතු කරලා ගන්න පුළුවන්. හැබැයි එහෙම දිවුරුම් ප්‍රකාශන එකතු කරනොත් නම් ඒක මෝඩ ක්‍රියාවක්. නීත්‍යානුකූලභාවය ඒව හරියට තේරුම් ගන්න නැති උදවිය දිවුරුම් ප්‍රකාශන එකතු කරනවා එක එක තැන්වල කතා කරනවා ඒ වගේ කිසිම ප්‍රතිඵලයක් නැහැ.